හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා අද වීඩියෝ එකට අද මම අරන් වෙලා තියෙන්නේ මේ iPhone iPad වගේ ඒවට ෆ්‍රී දාගන්න පුළුවන් විදිහක් ගැන මේකේ විශේෂත්වය වන්නේ තියෙන ඕනෙම ඇප් එකක් ඕනෙම ඇප් එකක් ගොඩක් ඇප්ස් 99 ඇප්ම අපිට iPhone එකට දාගන්න පුළුවන් නැත්නම් iPad එකට දාගන්න පුළුවන් කිසිම කියවීමක් කරන්න නැතුව දැන් මේ ක්‍රමේ වාසී විදිහට අපිට කියන්න පුළුවන් ඒක ඒ වගේම මේ ක්‍රමේ තියෙන සීමා විදිහට අපිට කියන්න පුළුවන් අපිට එකපාර පාවිච්චි කරන්න පුළුවන් ඇප් 3ක් විතරයි ඒ වගේම අපිට මේක මේ iPad එකට හෝ iPhone එකට දාන්න පරිගණකයක් ඕන වෙනවා ඒ වගේම මේ දාන ඇප් එක තියෙන්නේ දවස් 7ක් විතරයි දවස් 7ක් වුණාට පස්සේ ආයෙත් අපිට ඒක කම්පියුටරේට කනෙක්ට් කරලා ආයෙත් ඒක දාගන්න වෙනවා ඒ කරුණු තමයි තියෙන පොඩ්ඩක් ප්‍රශ්නයක් විදියට ඒ වගේ මේකෙදී ඔයගොල්ලන්ට Apple iCloud password එකකට දෙන්න වෙනවා ඔයගොල්ලෝ හිතනවා නම් ඒක දෙන්න එක හරි නෑ අවුල් වගේ කියලා ඒකත් ප්‍රශ්නයක් විදියට ගන්න පුළුවන් මෙතනදී මේක විශේෂයෙන් මට ඕනේ දැන් මම Android phone එකට පාවිච්චි කරන තියෙන ගොඩක් ඒවා free download කරගන්න පුළුවන් paid ඒවා හැබැයි Apple වලට download කරන්න ටිකක් අමාරුයි Apple පාවිච්චි කරන කට්ටිය නිකන් හරි try කරලා ඇති free app එකක් දාගන්න ඒත් ඒක අමාරුයි කියලා තේරෙන්නේ නැති ඒක මොකද ඒගොල්ලෝ store එකෙන්ම තමයි සාමාන්‍යයෙන් download කරගන්න වෙන්නේ ඒ නිසා මට හම්බෙච්ච මේ ලේසිම ක්‍රමය තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඇත්තට මේකෙදි වෙන්නේ කම්පියුටරේ තියෙන software එක කරහා අපේ iPad එකට හෝ iPhone එකට අදාළ app එක install කරන එක. මේක පටන් ගන්න කලින් අපේ කම්පියුටර් එකට දාගන්න ඕනේ ප්‍රධාන software එකක් තියෙනවා. ඒ iCloud සහ iTunes කියන එක ඔයගොල්ලෝ දැන් iPad එක පාවිච්චි කරනවා නම් හෝ iPhone එක පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් මේ දෙක ඔයගොල්ලන් කම්පියුටරේ තියෙනවා. ඒ නිසා ඒක මම විශේෂයෙන් කියන්නේ නැහැ. ඒක කොහොමද කරන්න කියලා ඉන්ටර්නෙට් එකේ වන්දන වීඩියෝස් තියෙනවා හොයාගෙන බලන්න පුළුවන්. අපි මේකට අවශ්‍ය side load කියන software එක අපි මෙතනින් මේ මෙතන දැන්ට මම link මේ දාලා තියෙනවා මෙතන තියෙන side load කියන එකට අපි side load කියන site එක ගියම බලන්න පුළුවන් මේ isocodes.com කියලා ඒගොල්ලෝ site එක තියෙනවා ඒක විස්තර එහෙම බලන්න පුළුවන් මොනවද තියෙන්නේ කියලා පල්ලෙහාට ගියම අපිට බලන්න පුළුවන් Mac එකට සහ Windows computer දෙකටම අපිට ඕන කරන version එක download කරන්න තියෙනවා මගේ ඉතින් Windows 6.8 මම ඒක download කරගත්තා මම මේක download කරගෙන මෙතනම install කරගෙන ඉන්නවා ඔයගොල්ලෝ පේන තියෙක ඉක්මනට download වුණා ඊට පස්සේ තියෙන්නේ open කරගෙන සාමාන්‍ය විදිහට next කියලා ඔබ ගිහිල්ලා මේ විදිහට install කරගන්න තමයි මම පේන කිසිම ප්‍රශ්න නැතුව මම install කරනවා හරි දැන් අපිට ඕනේ කරන මුදුකංග අපි දාගෙන ඉවරයි දැන් අපිට තියෙන්නේ අපේ iPad එකට iPhone එකට අවශ්‍ය මුදුකංගය download කරගන්න එක කියන app එක download කරගන්න එක ඒකට මම පාවිච්චි කරන site එකක් තියෙනවා ඒක iPhone කියලා කියන්නේ ඔයගොල්ලන්ට පේනවා තියෙයි iPhone කියන site එක මම මෙතන මේ link දාලා තියෙනවා අපි කෙලින්ම අපිට ඕනෙම website එකට ගිහිල්ලා බලමු ඊට පස්සේ මෙහෙම ඔයගොල්ලන් load වෙනවා බලා ගන්න පුළුවන් අපි කෙලින්ම site එකේ මොනවද තියෙන්නේ කියලා බලමු ඒකේ ඔයගොල්ලන් පේනවා ඇති මෙතන ගොඩක් apps එකෙන් බලා ගන්න පුළුවන් අපිට මේක වෙන අය ඒගොල්ලන්ගේ computer so ඒගොල්ලන්ගේ iPhone iPad වලින් app එලියට අරගෙන වෙන කාට හරි install කරන්න පුළුවන් විදිහට අප්ලෝඩ් කරලා තියෙන site එකක් ඒක බලා ගන්න පුළුවන් අපිට ඕනේ platform එක මොකක්ද තියෙන්නේ අපි iPad එක දාලා බලමු ඒකට iPad එකේ තියෙන app ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් මෙතන එක එක තියෙනවා එක එක categories අපි games කියන එක දාලා බලමු එතකොට තියෙන games කීපයක් අපිට බලා ගන්න පුළුවන් ඒ වගේම තව සෑහෙන categories ගොඩක් තියෙනවා අපේ දැන් කතා කරන medicine ගැන medicine ගැන දාලා බලමු medical lab බලන්න පුළුවන් මේ මෙතන තව විශේෂයෙන් මේ icon එකක් නැති ඒවා මේ apps හරියට වැඩ කරන්නේ නැහැ ඒ නිසා ඒක download කරන්න යන්න එපා icon එක තියෙන එක තමයි සාමාන්‍යයෙන් වැඩ කරන්නේ අපි ආයෙත් ගිහිල්ලා බලමු
අපේ ඇප් එක ගැන. ඒකේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් එක versions වල විස්තරයෙන් මෙතන බලාගන්න පුළුවන්. මෙතන තියෙන දිනය සයිස් එක වගේ දේවල් තමයි මෙතනින් අපිට බලාගන්න පුළුවන් iTunes වල කොහොමද ඇප් එක ගැන විස්තර තියෙන්නේ කියලා. ඒ කියන්නේ iTunes ඕන App Store එකේ විස්තර බලාගන්න පුළුවන්. ඒක $25ක් විතර වටින ඇප් එකක්. අපි ගිහිල්ලා දැන් ඩවුන්ලෝඩ් කරන්න බලමු. ඊට කලින් ඔයගොල්ලෝ බලාගන්න පුළුවන් මෙතන කලින් ඉඳන් ඒගොල්ලෝ අප්ලෝඩ් කරන්න බලන්න පුළුවන් 2017 ඉඳන් විතර ඒගොල්ලෝ අප්ලෝඩ් කරලා තියෙන versions අපි දැන් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. අපිට බලන්න පුළුවන් කලින් තියෙන මෙතන බලන්න පුළුවන් ඔය ඒ සීල් එක තියෙනවා කියන්නේ ඒ කියන්නේ ඒක චෙක් කරලා බලපුව එකක්. ඒ කියන්නේ හොඳයි කියලා. මෙතන අප්ලෝඩ් කරපු දවස් බලාගන්න පුළුවන්. ඒ වගේම මේ කොයි Android version එකකට මේක වැඩ කරන්නේ. මෙතන 13 සහ 14 කියන version එකට තමයි වැඩ කරන්නේ. වෙන version වලට මේක වැඩ කරන්නේ නැහැ. ඉඳලා ඩවුන්ලෝඩ් කරන්න යන්න එපා. ඒක ඩවුන්ලෝඩ් කරලා වැඩක් නැහැ කියලා තියෙන්නේ. හරි අපි දැන් මේක ඩවුන්ලෝඩ් කරගන්න පටන් ගමු. මෙතනින් I'm not robot කියන ටික එක දාලා ඩවුන්ලෝඩ් අරන් කියන ටික එක කරලා තියෙනවා. ඒක අයින් කරන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් කියනවා ගන්න. සෙතන ඩවුන්ලෝඩ් දුන්නා අපිට ඩවුන්ලෝඩ් වෙන බලන්න පුළුවන්. දැන් තමයි මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මම මේක කැන්සල් කරලා දානවා. හරි දැන් අපිට මේ දුකාංගය අපි කලින් ඉන්ස්ටෝල් කරගත්තා. අපි iPad එකට දාන software එකත් කලින් ඉන්ස්ටෝල් කරගත්තා. අපි බලමු මේ තියෙන්නේ අපි කලින් ඩවුන්ලෝඩ් කරගත්ත human anatomy IPA ෆයිල් එක. අපි මේක තමයි iPad එකට දාන. ඒකට උනේ side load කියන software එක. අපි open කරගමු දැන්. මේ පොඩි software එකක් ඔයගොල්ලෝ පේනවා ඇති. මෙතන Apple account කියලා තියෙනවා. Apple account එක ඔයගොල්ලන්ගේ ඊමේල් එක තමයි දාන්න ඕනේ. දැනට මම මගේ දැන් තියෙන එක අයින් කරන්න ඔයගොල්ලන්ට පෙන්නන්න. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපේ iPad එක හෝ iPhone එක USB cable එකක් කරා කම්පියුටරයට සම්බන්ධ කරගන්න එක. කම්පියුටරයට සම්බන්ධ කරගත්තාම මෙතන device කියන තැන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. එතන වැටෙනවා මෙහෙම අඳුනගත්ත එක. දැන් මගේ iPad එක අඳුනගත්තා ඔයගොල්ලන් පේනවා ඉතින් මෙතන. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන Apple account කියන තැන අපේ Apple ID එක type කරන්න. මම මගේ Apple ID එක මෙතන type කරනවා. මෙතන තියෙන තව විශේෂ දෙයක් වෙන්නේ මෙතන පළවෙනි පාර Apple ID එක type කරාට පස්සේ ඔයගොල්ලන්ගෙන් Apple account එකේ password එක අහන්න පුළුවන්. ඒ කියන්නේ ඔතනදී නෙවෙයි තව ටිකක් ඉස්සරහට ගියාම ඒ Apple ID එකේ password එක අත්‍යවශ්‍යයි මේකට. ඔයගොල්ලෝ හිතනවා ඒක නරකයි කියලා මෙහෙම software එකට ඒක දාන එක. ඒක නොකර ඉන්න පුළුවන් ඔයගොල්ලන්ට. හරි අපි බලමු මේක ඉස්සරහට යන්න කොහොමද කියලා. ඊට පස්සේ ගන්න තියෙන මෙතන මේ අපි දාගත්ත ෆයිල් එක drag කරගෙන ඇවිල්ලා මේකට drop කරන එක. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ start කියලා බටන් එක තියෙනවා. start කියන බටන් එක click කරන්න පුළුවන්. මෙතනදී තමයි අපි සාමාන්‍යයෙන් Apple ID password එක අහන්නේ. දැනට මම Apple ID password එක දීලා තියෙන හින්දා මේකේ අහන එකක් නැහැ. මේක start කියන එක ඕගොල්ලෝ එවුවට පස්සේ ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් වෙයි. පොඩ්ඩක් load වෙලා Apple ID password එක අහනවා. ඊට අපි start කියන click කරලා බලමු. එතකොට ඔයගොල්ලන්ට මේ වැඩේ පටන් ගන්නවා. වැඩේ progress එක පල්ලයට යනවා. ඊතල දෙකකින් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේකට තරමක වෙලාවක් යනවා. මේ app එක ආසන්න වශයෙන් මෙගාබයිට් 800 ගණනක ලොකු app එකක්. ඒ හින්දා ආසන්න වශයෙන් විනාඩි 5-10ක් අතර වෙලාවක් යනවා. මම ඒක මෙතන pass forward කරනවා. ඔයගොල්ලන් තියෙන්නේ මේක මෙහෙම තියනලා බලන් ඉන්න විතරයි. ඔයගොල්ලන් පේනවා මේක ඉවරලා done කියලා වැටලා තියෙනවා. දැන් අපිට තියෙන්නේ iPad එකේ තියෙන වැඩ ටිකක්. කම්පියුටර් කරන වැඩ ටික දැනට අවසන්. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් app එක සාර්ථකව මෙතන ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. මේක දැන් අපිට පාවිච්චි කරන්න බෑ. මේකට තව පොඩි වැඩ කීපයක් කරන්න තියෙනවා. ඒ නිසා අපිට තියෙන්නේ app එක උඩ ක්ලික් කරගන්න, app එක open කරගන්න.
එතකොට මේ වගේ අන්ට්‍රස්ටඩ් ඩෙවලොපර් කියලා වැටෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් මෙතන ඉස්සරහට යන්න අපිට කරන්න ඕනේ settings වලට ගිහිල්ලා settings වලදී general වල බලා ගන්න පුළුවන් මෙතන device management කියලා එකක් තියෙනවා. device management වලට ගියාම මෙතන අදාළ email එකට අදාළව developer app කියලා වැටෙනවා. අපිට ඒකට ගියාට පස්සේ trust කියලා ඔයගොල්ලන්ගේ email එක වැටලා තියෙනවා. ඒක trust කියන එක ක්ලික් කරන්න තමයි තියෙන්නේ. කරලා උතන් trust දුන්නාට පස්සේ වැඩේ සම්පූර්ණයි. ඊට පස්සේ ඔයගොල්ලන් කියලා app එක open කරනවා. app එක සාමාන්‍ය විදිහට open වෙන බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයගොල්ලන්ට ඕනම app එකක් දාගන්න පුළුවන්. පේනවා ඉතින් app එක සාමාන්‍ය විදිහට සාර්ථක විදිහට වැඩ කරනවා. ගිහිල්ලා ඊට පස්සේ අපිට බලුවම් පේනවා මෙතන ඔක්කොම මොඩල්ස් ටික ඔක්කොම තියෙනවා මෙතන. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ වැඩවලට ප්‍රයෝජනයක් වෙන්න ඇති කියලා. කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයගොල්ලන්ට එන ප්‍රශ්න හෝ ගැටලුවක් තියෙනවා නම් ඒක කමෙන්ට් කරගන්න පුළුවන්. මම වෙලාවක් තිබ්බොත් සහ ඒකට මම උත්තරයක් දාන්නවා නම් මම ඒකට රිප්ලයි කමෙන්ට් එකක් දාන්නම්. එහෙනම් අදට මම සම්බන්ධනවා. අද ඔයගොල්ලෝ එකතු වුණ හැමෝටම බොහොම ස්තුතියි.